Hello everyone. වැදගත් දෙයක් කතා කරන්න ගත්තේ. දැන් ඔයගොල්ලෝ අහනවා උඟ දෙනෙක් කොයිතරම් කෙස් අඩුවක් තිබ්බත් හිටවන්න පුළුවන්ද කියලා. ඒක ඇත්තටම වැදගත් question එකක්. මොකද බලන්න අපි කෙස් හිටවන්නේ කොහෙන් කරත් ලෝකේ පුරාම කෙස් හිටවන්නේ වටේ කෙස් වලින්. රැවුලේ කෙස් වලින් උත් කරත හැකියි. හැබැයි අපි පොඩ්ඩක් තැන්ට කතාව සීමා කරමු මේ ඔළුව හිස වටේ තියෙන කෙස් වලින්. දැන් ඒ වටේ තියෙන කෙස් වලින් උඩ හැදුවාම ආයිත් ස්ථිරව කෙස් කල්ම ගන්න පුළුවන්. බෙදීමක් සිද්ධ වෙන්නේ වටේ කෙස් වලින් උඩ හදනවා. දැන් වටේ ගන්න පුළුවන් ප්‍රමාණයක් තියෙන එක වාරයක. ඒතකොට වාර කීපයක් සමහරට යනවා මුළු ඔළුවක්ම හදන්න. හැබැයි ඒක ඉතා දුෂ්කර දෙයක්. මොකද වටේ මේ ඉතුරු වෙලා උඩ යනවායි කියන්නේ ඇත්තටම වටේත් සුළු කොටසයි ඉතුරු වෙලා තියෙන්නේ. and අනිත් එක ඒ කෙසුත් සමහර අයගේ පරිහානියටපත් වෙලා. ඒතකොට ඒ කෙස් වලින් උඩ හදනවායි කියන්නේ ඉතා තාක්ෂණික අමාරු දෙයක්. ඉතින් දැන් ඇත්තටම එහෙම ලොකු අඩුවක් නෝවුඩ් 6 7 වගේ දර්ශකයේ කෙසඩුවක් තියෙනවා හිටවන්න පුළුවන්. එකම තාක්ෂණය ඇත්තටම සෆායර් එක. ඒක තමයි තුර්කියෙත් පාවිච්චි කරන්නේ. මොකද ඒ වගේ ලොකු කෙස් අඩු හිටවන්නේ තුර්කිය වගේ hair transplant දියුණු රටවල් වල. ලංකාවේ ඒ වගේ කෙස් අඩුවක් හිටවන්නේ keshatransplant එක විතරයි. තව කෙස් හිටවන ආයතන කීපයක් තියෙනවානේ. ඒගොල්ලෝගෙන් ගිහලා අහන්න ලොකු කෙස් අඩුවක් ආවම ඒගොල්ලෝ කියන්නේ wig එකක් දාන්න කියලා. අනිවාර්යෙන් එහෙම තමයි කියන්නේ. ඒගොල්ලෝ හිටවන්න බෑ මේ අඩුව. හැබැයි අපි කරන දැන් මේ client ගේ බලන්න මුළු ඔළුවම අපි හිටෙව්වා. දැන් මාස ගාණක් වෙනවා හිටවලා දැන් හොඳ පෙනුමකුත් තියෙනවා. and මේක ස්ථිර විස්තුමක් වෙනවා. ඒ කියන්නේ දැන් මේ හිටවපු ටික ඒ තරුණ පෙනුම ආයේ තරන් දුන්නා අපි. මොකද ඒ තරුණ පුද්ගලයෙක් එයාගේ හැබැයි කෙස් ලොකු අඩුවක් තිබ්බම වයස්ක පෙනුමක් තිබ්බා. දැන් ආයේ තරුණ වෙලා. ඉතින් කෙස් අඩුවක් තියෙනවා නම් කරන්න ඕන දේවල් ටිකයි. විශේෂයෙන්ම කෙස් හිටවන්න ඕන. ඒකත් එක්කම කෙස් තියෙන කෙස් ටික සියුම් වෙච්ච ඒවා ඝනකම කරන්න Finasteride ද්‍රාවණය පාවිච්චි කරන්න. Finasteride 0.25 අපි ඒක නොමිලේ දෙනවා අපේ clientsලට. ඒකත් එක්කම අර කෙස් යන එකට අතිරේකයක් ගන්න ඕන. ඒ අතිරේකය ත්‍රම කෙස් වර්ධනයට අවශ්‍ය පෝෂණ කොටස් ටික. ඉතින් ඒ ටික කරාම කෙස් ආයෙත් ගන්න පුළුවන්. උපදෙස් ඕන නම් අපිට අමතන්න. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. Kesha Transplant.